සුබ දවසක් ඔයාලා හැම දිනෙටම ඉතාමත් ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා ඉසම් ප්‍රෝ YouTube channel එකට මගේ යාළුවෝ සියලුම දෙනා. ඉතින් ඕගොල්ලෝ හැමෝටම වගේ මෙන්න මේ විදිහට මේල් එකක් දැනටමත් ඕගොල්ලන්ට ඇවිල්ලා ඇති. මෙන්න මේ මේල් එක මම මේ විදිහට ඕපන් කරගන්නවා. ඉතින් මේ මේල් එකේ තියෙන්නේ මොකක්ද කියලා අපි ඉස්සෙල්ලාම හරියට පැහැදිලි කරගෙන ඉවරලා වැඩේ කරන්න පටන් ගමු. ඉතින් මේක ඕගොල්ලන්ට ගොඩක් කට්ටියට මේක කියව ගන්න බැරි හින්දා මම පැහැදිලිව ඕගොල්ලන්ට මේක සිංහල ට්‍රාන්ස්ලේට් එකකට දාලා ඔයගොල්ලන්ට මේක පැහැදිලි කරලා කියලා දෙන්නම්. ඉතින් මේකේ මෙන්න මේ විදිහට තියෙනවා දෙසැම්බර් මාසයේ නිවේදනය කළ පරිදි YouTube හවුල්කාර වැඩසටහනේ YPP නිර්මාණකරුවන්ට වර්ධනය වීම සඳහා මුදල් ලිපීමට නව ක්‍රමයක් හඳුන්වා දෙයි. මේ කල හැකි කිරීම සඳහා නව YouTube හවුල්කාර වැඩසටහන නියමයන් මෙම සතියේ YouTube ස්ටුඩියෝයේ පිටපත යාමට පටන් ගන්නවා. ඒ කියන්නේ ඔයගොල්ලන්ට මේ සතිය ඇතුළත අනිවාර්යයෙන්ම මේක YouTube එකේ ස්ටුඩියෝයේ මේ ඔයගොල්ලන්ට පෙන්වනවා. මේක තවත් පැහැදිලි කරලා තියෙනවා 2023 පෙබරවාරි 1 සිට කෙටි දැන්වීම් ආදායම් ලබා ගැනීමෙන් ඉපැයීම ආරම්භ කිරීමට ඔබට ඊට පෙර නව නියමයන් පිළිගත යුතුය. 2023 පෙබරවාරි 1 න් පසු පිළිගනු ලැබුවොත් ඔබට පිළිගන්නා දිනේ සිට කෙටි දැන්වීම් ආදායම් ලබා ගැනීමට ආරම්භ වනු ඇත. ඒ කියන්නේ ඔයගොල්ලෝ පළවෙනි දැන් පස්සේ කරොත් එදා ඉඳලා තමයි ඔයගොල්ලන්ට මේකේ මුදල් උපයන්න පටන් ගන්න. ඒකින්ද ඒක හරියට මේ මේල් එක ආපු ගමන් මේ වීඩියෝ එක බලලා වැඩේ කරගන්න. මෙන්න මේක තමයි ඕගොල්ලන්ට වැදගත්ම ස්ථානය. මෙන්න මේක හරියටම කියව ගන්න. මෙන්න මෙතන ඒගොල්ලෝ පැහැදිලිව කියලා දීලා තියෙනවා අපිට YouTube හවුල්කාර වැඩසටහන කොටස් ලෙස මුදල් ඉපැයීම දිගටම කරගෙන යාමට ඔබට 2023 ජූලයි 10 වන විට නව කොන්දේසි පිළිගැනීමට අවශ්‍ය වනු ඇත. යථාකාලීන නියමයන් පිළිනොගත්තේ නම් ඔබේ YouTube නාලිකාවේ හවුල්කාර වැඩසටහනෙන් ඉවත් වනු ලැබේ. ඒ කියන්නේ ඕගොල්ලෝ මේක හරියට වැඩේ කරේ නැත්නම් අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ monetize disable වෙනවා කියලා තමයි මේකේ තියෙන්නේ. ඉතින් වීඩියෝ එකේ මෙතන ඉඳලා ඕගොල්ලන්ට කියලා දෙනවා කොහොමද වැඩේ කරන්න කියලා හරියට බලලා වැඩේ කරගන්න. අපි යමු වීඩියෝ එකට. හරි මුලින්ම මම මෙන්න මේ විදිහට YouTube එකේ අපි ස්ටුඩියෝ එක ඕපන් කරගත්තට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ උඩින් ඇවිල්ලා තියෙනවා error message එකකුත්. ඉතින් මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට මෙතන monetize tab එකට ගියාම මේ කලින් මෙතන monetize කියලා දුන්නේ දැන් මෙතන earn කියලා තමයි අපිට පෙන්වන්නේ. ඉතින් ඕගොල්ලෝ ෆෝන් එකෙන් කරන කට්ටිය නම් ඕගොල්ලන්ට YT ෆෝන් එකෙන් කරන කට්ටියට මම වීඩියෝ එකේ අන්තිමට කියලා දෙන්නම් කොහොමද ෆෝන් එකෙන් වැඩේ කරන්න කියලා. YT ස්ටුඩියෝ එකෙන් පුළුවන් ඕගොල්ලන්ට ලේසියෙන්ම ෆෝන් එකනොත් මේ විදිහට වැඩේ කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට monetize tab එක ඕපන් කරාට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ ස්ටෙප් දෙකක් මෙතන පෙන්නනවා අලුතෙන් get start කියලා මෙන්න මෙතන. ඉතින් මේ ස්ටෙප් දෙක තමයි අපිට මේකේ කම්ප්ලීට් කරගන්න තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මුලින්ම කරන්න ඕනි මේ උඩින් ඕගොල්ලන්ට ඇවිල්ලා තියෙනවා මෙතන error message එකක්. අපි මෙන්න මේ message එක ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම මේක ඇවිල්ලා ඇති. අර මේල් එක ආවනම් මෙන්න මෙතනින් තියෙනවා accept කියලා මෙන්න මෙතන ක්ලික් කරලා ඉස්සරහට යන්න. ඉතින් ඔයගොල්ලන්ට මේ මේල් එක ආපු නැති කට්ටියට කලබල වෙන්න එපා. ඔයගොල්ලන්ට ඉස්සරහට මේ මේල් එකේ මොකද මම ලංකාවෙන් පිට ඉන්නේ. ඉතින් මට මේක ඇවිල්ලා දැන් සති දෙකක් විතර වෙනවා. මම වීඩියෝ එකක් කරන්න කලින් කරන්න හැදුවේ. ඒත් ලංකාවේ කට්ටියට මේක එනකන් තමයි මම වීඩියෝ ගන්න නොකර හිටියේ. ඉතින් ඔන්න අද ඇවිල්ලා තුන ලංකාවේ කට්ටියට. ඉතින් ඒක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එක තමයි මෙතනින් පෙන්වන්නේ. ඉතින් මේකේ step 1 step 2 කියලා දෙකක් තියෙනවා ඕගොල්ලන්ට මෙන්න මෙතන කම්ප්ලීට් කරන්න. අපිට මෙන්න මේ ස්ටෙප් දෙක තමයි කම්ප්ලීට් කරන්න තියෙන්නේ. ඉතින් ස්ටෙප් 1 එකේ මෙන්න මෙතන තියෙනවා රිවිව් කියලා අන්න ඒක ක්ලික් කරන්න ඕගොල්ලෝ. මේක ක්ලික් කරාට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ වගේ ෆෝම් එකක් එනවා. මේ ෆෝම් එක ඕගොල්ලෝ මේ විදිහට යටට ගන්න. මේක යටට අරන් ඉවරලා මෙන්න මෙතන තියෙනවා ටික් එකක් දාන්න accept කරන්න අන්න ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරලා ඉවරලා මෙන්න මෙතන තියෙනවා accept කියලා මෙන්න මේකට ටික් එකක් දාන්න. right ඕගොල්ලන්ට මෙන්න මේක මෙතනින් accept කියලා වැටුණා. ඒක කොළ පාට වුණා. ඉතින් අපි දැන් step 2 එකට ready වෙලා තියෙනවා. මෙන්න මෙතන review කියන තැන click කරලා ඒ විදිහටම ඕගොල්ලන්ට තියෙන මෙන්න මේ විදිහට පල්ලෙහාට ගන්න. හරියට බලා ගන්න මේකේ අන්තිම ටික කරගන්න ඕන නැත්නම් තේරෙන්නේ නැහැ. ඉතින් මේකට ටික් එක දාන්න මෙන්න මෙතන accept කියන click කරලා ඉස්සරහට යන්න. right step දෙකම දැන් මෙන්න මේ විදිහට කොළ පාට වෙලා තියෙනවා. මෙන්න මෙතන submit කියලා තියෙනවා. මෙන්න මෙතන click කරලා ඕගොල්ලෝ මේක ඉස්සරහට යන්න තියෙන්නේ. right මෙතනින්
ඊළඟ ස්ටෙප් එක අපිට එන්නේ මෙන්න මේ විදිහට go turn on කියලා මෙන්න මෙතන පෙන්නනවා අපිට. ඕගොල්ලන්ට තියෙන මෙන්න මෙතන go turn on කියන තැන ක්ලික් කරලා ඉස්සරහට යන්න. right ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් කරනවා. මේකේ ඕගොල්ලන්ට මෙන්න මෙතන turn on කියන තැන ක්ලික් කරන්න. right ඊට පස්සේ අපිට නැවතත් මෙන්න මේ වගේ එනවා අර වගේම ෆෝම් එකක් ෆිල් කරන්න. ඕගොල්ලන්ට තියෙන මේකටත් මෙන්න මේ විදිහට ටික් එකක් දාන්න වෙරලා මෙන්න මේ accept කියන එක ක්ලික් කරන්න. right එච්චරයි කරන්න තියෙන වෙන කිසිම දෙයක් නෑ. ඕගොල්ලන්ට මේ විදිහට දැන් ඕගොල්ලන්ට මේල් එක ආපු ගමන් මේක කරා නම් ඕගොල්ලන්ට පෙබරවාරි 1 වෙනිදා ඉඳලා ඒගොල්ලෝ කියන විදිහට ඔයාට අමතර ආදායමක් හොයන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව මේ සෝට් වලට. ඉතින් බලමු අපි එහෙනම් ෆෝන් එකෙන් මෙන්න මෙතනට ආවට පස්සේ නැවතත් අපි මෙන්න මේ විදිහට ඇක්ටිව් වෙලා තියෙනවා අපේ ස්ටෙප් දෙකම. ඔන්න ඔය විදිහට තමයි ඕගොල්ලන්ට මේක කරන්න තියෙන වෙන කිසිම ගැටලුවක් නැහැ. ඉතින් අපි බලමු එහෙනම් ෆෝන් එකෙන් කොහොමද මේකේ වැඩේ කරගන්න කියලා. මම දැන් ෆෝන් එකෙන් කරන කට්ටියට මෙතෙන් ඉඳලා කරලා පෙන්නන්නම්. මේක ඕගොල්ලන්ට Google Chrome එකට ගිහිල්ලා ස්ටුඩියෝ එක ඕපන් කරලාත් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන පේනවා ඕගොල්ලන්ට මේ error message එක ඇවිල්ලා තියෙනවා. මේ error එක මට ඕගොල්ලන්ට පෙන්නන්න ඕන හින්දා තමයි මම Google Chrome එකෙන් කරන්න පටන් ගත්තේ. මෙන්න මෙතන get start කියලා තියෙනවා. මේක ක්ලික් කරලා ඉස්සරහට යන්න ෆෝන් එකෙන් කරන කට්ටියත්. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් YT Studio එකනොත් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ඕගොල්ලන්ට message එකක් එනවා. මේකේ ඕගොල්ලෝ මෙන්න මෙතන මේ මම ඊතල ගහලා පෙන්නන විදියට මේ තැන් වලින් ක්ලික් කරලා ඕගොල්ලන්ට ඉස්සරහට යන්න තියෙනවා. මෙන්න මෙතන get start කියලා නැවතත් තියෙනවා. අන්න එතන ක්ලික් කරලා ඉස්සරහට යන්න. right ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ අර විදියටම මේ step 1 step 2 කියලා step දෙකක් තියෙනවා complete කරන්න. ඉතින් මෙන්න මෙතන view කියන තැන ක්ලික් කරලා ඕගොල්ලෝ මෙතන ක්ලික් කරාට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මෙතන පෙන්වනවා උඩින් වෙනම අපිට 10ට කලින් මේක කරගන්න කියලා. මේ view කියන තැන ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට මේ ෆෝම් එක එනවා. මේ ෆෝම් එක ඕගොල්ලෝ මෙන්න මේ විදිහට පල්ලෙහාට ගන්න. right මේ විදිහට මේක පල්ලෙහාට අරන් ගිහලා ඕගොල්ලන්ට පේනවා මෙන්න මෙතන වම් අත පැත්තේ යටම තියෙනවා ටික් එකක් දාන්න තැනක්. මෙන්න මෙතන මේකට ටික් එක දාගෙන ඉවරලා ඕගොල්ලෝ මෙන්න මෙතන accept කියලා එනවා. මේ දකුණු අත පැත්තේ යට අන්න ඒක ක්ලික් කරලා ඉස්සරහට යන්න තියෙන්නේ. right මම මෙතනින් ගියාට පස්සේ අපිට step 1 එක මෙන්න මේ විදිහට කොළ පාට වෙලා තියෙනවා හරියක් වැටලා. ඊට පස්සේ අපි step 2 එකට යන්න තියෙන්නේ. මේ step 2 එක ක්ලික් කරලා ඉවරලා ඒ විදිහටම ඕගොල්ලන්ට ඒක ක්ලික් කරාට පස්සේ මේ ෆෝම් එක එනවා. මේකත් අර විදිහටම පල්ලෙහාට ගන්න. පල්ලෙහාට අරන් මෙන්න මෙතනට ටික් එක දාගෙන ඉවරලා අර විදිහටම සබ්මිට් කරගන්න. right මෙන්න මෙතන සබ්මිට් කියලා තියෙනවා. මේක ක්ලික් කරලා ඉස්සරහට යන්න ඕගොල්ලෝ. right දැන් අපේ ස්ටෙප් දෙකම මෙන්න මේ විදිහට කොළ පාටලා තියෙනවා. මෙන්න මෙතන සබ්මිට් කියලා තියෙනවා. නැවතත් නිල් පාට බටන් එකක් මේක ක්ලික් කරලා ඕගොල්ලෝ ඉස්සරහට යන්න මෙන්න මෙතන. right ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට turn on කියලා බටන් එකක් එනවා මෙන්න මෙතන. මේක ක්ලික් කරලා ඔයගොල්ලෝ turn on කරගන්න මෙතනින්. ඊට පස්සේ නැවතත් මේ වගේ ෆෝම් එකක් එනවා. මේ ෆෝම් එක ඔයගොල්ලෝ පල්ලෙහාට අරන් ගිහලා මෙන්න මෙතනට ටික් එක දාගෙන ඉවරලා මෙන්න මේ පැත්තේ යට එනවා submit කියලා මේක ක්ලික් කරලා ඉස්සරහට යන්න තියෙනවා. මෙන්න මෙතන ක්ලික් කරලා ඔයගොල්ලෝ ඉස්සරහට යන්න. right එච්චරයි කරන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට ආවට පස්සේ ඔයගොල්ලන්ට මෙතන ඕගොල්ලෝගේ ස්ටෙප් දෙකම කම්ප්ලීට් කරලා ඉවරයි. ඉතින් ওই විදිහට තමයි මේ ස්ටෙප් එක ෆෝන් එකෙන් කරන කට්ටියට කරන්න තියෙන. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට මැසේජ් එකක් එයි. ඉතින් වීඩියෝ එක හොඳ නම් තවත් යාළුවෝට බලන්න ෂෙයා කරන්න පුළුවන් තරම් ඉක්මනින් ඔයගොල්ලෝ මේ ස්ටෙප් එක කම්ප්ලීට් කරගන්න.